Okay guys, this is SMG. මම අද කියලා දෙන්න යන්නේ කොහොමද MacBook එක screen එක slip කරගන්න කියලා. ඒකට අපි ඉස්සෙල්ලාම Safari එක open කරගමු. ඊට පස්සේ ඔයාලට මෙතන පේනවා කොළ පාට icon එකක්. කොළ පාට icon එකේ තියෙනවා fill and arrange කියලා option එකක්. So අපි ඒක ඔබන්න ඕනේ. මොකද්ද ඔයාලා කොයි පැත්තටද ඕනි කියලා එතන තියෙනවා. ඒවා ටික ඔබන්න ඕනේ. So ඊට පස්සේ අපි open කරගමු pages එක අපි මේ පැත්තට දාගමු. එතෙන්ට මර කොළ පාට ෆිල් එක උඩට ගිහිල්ලා මේක එව්වහම pages එක මේ පැත්තට යනවා. අපිට ඕන නම් මේ දෙක වෙනස් කරගන්න පුළුවන් මෙහෙම drag and drop කරලා. It's like that. මෙතන මෙහෙම පොඩ්ඩක් minimize කරලා අපිට ඕන නම් මේ දෙක මෙන්න මෙහෙම එහාට මෙහාට කරගන්න පුළුවන්. So ඔයාලට මෙතන type කරගාම මෙතන YouTube video එකක් බලන්න පුළුවන්. අන්න ඒ වගේ තමයි මේ slit කියන එක අපි use කරන්නේ. So if you think this is useful for you, please subscribe to the YouTube channel. This is SMG Labs.